ආයුබෝවන් මම අද කතා කරන්න යන්නේ කොටස් වෙළඳපොලේ ලැයිස්තුගත සමාගම් මොනවද සහ ඒවායේ වර්තමානයේ ගනුදෙනු වන මිල ගණන් කොහොමද කියන දේ ගැන. මේ වෙද්දී අපි යම් තාක් දුරකට මේ කොටස් වෙළඳපොලේ කොටස් ගන්න යද්දී මූලික වශයෙන් දැනගන්න ඕන දේවල් ගැන කතා කරලා තියෙනවා. ඒක නිසා අපි දැන් බලමු මේ කොටස් වෙළඳපොලේ අපිට ගන්න මේ මොනවද තියෙන්නේ කියලා. මේකට මම යනවා කොලම්බෝ ස්ටොක් එක්ස්චේන්ජ් එකේ වෙබ්සයිට් එකට. ඒකෙදි මම මුලින්ම මෙතන cse.lk කියලා ටයිප් කරලා එතකොට මෙතන එනවා කොලම්බෝ ස්ටොක් එක්ස්චේන්ජ් එකේ වෙබ්සයිට් එක. ඒකට අපිට යන්න පුළුවන්. අපි මේ CSE වෙබ්සයිට් එක ගැන මුලින් වීඩියෝ එකක් කතා කරා. බ්‍රෝකර් ආයතන ගැන විස්තර හොයාගන්න එක යටතේ කරපු වීඩියෝ එකේදී මේ CSE වෙබ්සයිට් එක ගැන තවත් කියනවා නම් මේක ෂෙයා මාකට් එකේ ආයෝජනය කරන කෙනෙක්ට ඉතා අත්‍යවශ්‍ය වෙන දෙයක්. මොකද මේකෙන් අපිට ගොඩක් විස්තර ගන්න පුළුවන්කම තියෙනවා. ඒ දේවල් අපි ඉස්සරහට අදාළ කොටස් වලදී කතා කරමු. අපි දැන් අපිට මේ අද කොටසට ඕන වෙන විස්තර මේකෙන් ගන්න කොහොමද කියලා අපි බලමු. මේක මම මුලින්ම මෙහෙම පහලට යනවා. පහලට ගිහිල්ලා මේ එනවා මෙතන මේ මාකට් ඩේටා වල ෂෙයා ප්‍රයිස් ලිස්ට් කියලා එකක්. ඒකෙදි මේ මෙන්න මේ වගේ තමයි පේන්නේ. මෙතනින් අපිට මේ කීපයක් විතරයි තියෙන්නේ. අපිට මෙතනින් මෝ කියලා දුන්නම සම්පූර්ණ විස්තර ටිකට යන්න පුළුවන්. මේක ඒ විදිහට නැතුව අපිට මේ විදිහටත් පුළුවන්කම තියෙනවා. අපි ආයෙත් මුලට ගිහිල්ලා බලමු. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති මේ drop down menu ටිකක් තියෙනවා. මේකෙන් අපිට මේ මුලින්ම තියෙන market කියන එකට ක්ලික් කරාම ඊට පස්සේ මෙතන තියෙන equity කියන එක යටතේ trade summary කියලා එකක්. අන්න ඒකට ගියන් පස්සේ අපිට කෙලින්ම මේ අපි මේ විස්තර ටිකට යන්න පුළුවන්කම තියෙනවා. මේකේ තියෙන මේ trade summary එක අපි බලමු මේකේ මොකද්ද තියෙන්නේ කියලා. මේකෙදි මේ මුලින්ම තියෙන පේලිය පොඩ්ඩක් බලන්න. The Colombo Stock Exchange has 290 companies representing මෙම කියලා තියෙනවා as at 31st January 2023. මේ කියන්නේ මේ මෙන්න මේ 2023 ජනවාරි 31 වෙනකොට මේකේ කම්පැනි 290ක් ලිස්ටඩ් වෙලා තියෙනවා කියලා තමයි මේකෙන් කියන්නේ. ඒ කියන්නේ මේ කොටස් මහජනතාවට නිකුත් කිරීමට බලය තියෙන සමාගම් 290ක් මේකේ ලියාපදිංචි වෙලා එහෙම නැත්නම් ලැයිස්තුගත වෙලා තියෙනවා මෙන්න මේ දිනය වෙද්දී. ඊට පස්සේ අපි මේකේ පහලට ගිහිල්ලා බලමු මොනවද තියෙන්නේ කියලා. මෙතන මේ තියෙන්නේ මේ පහලට ඔයගොල්ලන්ට පේනවා ඇති කම්පැනි නේම් කියලා. මෙතන පහලට තියෙන්නේ කොළඹ කොටස් මාරුවෙන් අපිට කොටස් ගන්න පුළුවන් සමාගම් මොනවද කියන එක. මේක මෙතන 25යි එක පිටුවක කියලා දාලා තියෙනවා. මේකෙන් අපි all කියලා දුන්නම් පස්සේ මෙතන පහලට ඔක්කොම කම්පැනි ටික බලන්න පුළුවන්. ඒ අකුරෙන් පටන් අරගෙන ඉසඩ් දක්වා තියෙන ඔක්කොම කම්පැනි ටික මේකේ අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. මේ වීඩියෝ එක බලන ඔයා මේකට අලුත් කෙනෙක් නම් මේ එක සැරයක් පල්ලෙහාට ගිහින් බලන්න එකින් එකට මොනවද මේකේ තියෙන සමාගම් කියලා අදහසක් ගන්න. සමහර විට ඔයගොල්ලෝ හොඳට දන්න සමාගම් ඇති මේකේ අපිට කොටස් ගන්න පුළුවන්කම තියෙන. ඉතින් සමහර විට දන්නේ නැති සමාගම් අහලා නැති සමාගම් ඇති. ඒක නිසා ඒ ගැන අදහසක් ගන්න. මේක පහලට ගියාම ඔයගොල්ලන්ට පුළුවන් මේකේ අපිට ගන්න තියෙන්නේ මොන සමාගම්ද කියලා යම්කිසි අදහසක් ගන්න. මේ ලිස්ට් එකේ මේ දැනට මේ ලැයිස්තුගත වෙලා තියෙන ඔක්කොම සමාගම් නැති වෙන්න පුළුවන්. මොකද හේතුව මේක අපි මේ කරන්නේ මේ මෙන්න මේ සිකුරාදා හවස තමයි මම මේක කරන්නේ. අන්තිමට ගනුදෙනු සිද්ධ වුණු දවසේ එක කොටසක් හරි ගනුදෙනු වුණු සමාගම් ටික විතරයි මෙතන තියෙන්නේ. එහෙම නැතුව එක කොටසක්වත් ගනුදෙනු වුණේ නැති සමාගම් ටික නැහැ. ඊට අමතරව සමහර සමාගම් තියෙන්න පුළුවන්. මේ මොනවා හරි හේතුවක් හින්දා ගනුදෙනු වලින් తాවකාලිකව අයින් කරලා තියෙන ඒවා. එහෙම සමාගම් කීපයක් සමහර විට තියෙන්න පුළුවන්. ඒවට හේතුත් මම ඉස්සරහට කතා කරන්නම්. ඉතින් අද දවසේ කොළඹ කොටස් වෙළඳපොලේ ගනුදෙනු වෙලා තියෙන සමාගම් ටිකේ විස්තර ටික විතරයි මෙතන ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඊළඟට අපි බලමු මේ කම්පැනි නේම් එකෙන් පස්සේ තියෙනවා මෙතන සිම්බල් කියලා එකක්. මෙන්න මේක තමයි මම මේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ දැන්. හැම සමාගමකටම තියෙනවා කෝඩ් එකක්.
ඒ කෝඩ් එක හැදිලා තියෙන්නේ ඉංග්‍රීසි අකුරු 3කින් හෝ 4කින් කැපිටල් අකුරු වලින් තමයි මේ සිම්බල් එක එහෙම නැත්නම් කෝඩ් එක හැදිලා තියෙන්නේ. ඔයගොල්ලන්ට මෙහෙම බලා ගන්න පුළුවන් පල්ලෙහාට යද්දි මේ හැම එකෙම මෙන්න මේ විදියට අකුරු 3ක් හරි 4ක් හරි තියෙන කෝඩ් එකක් තියෙනවා. ඊට අමතරව බලා ගන්න පුළුවන් මෙතන ඩොට් එකක් සහ ඉංග්‍රීසි n අකුරක් තියෙනවා. ඊට පස්සේ බිංදු 4ක් තියෙනවා. ඩොට් එකක් n අකුරක් සහ බිංදු 4ක් මෙන්න මේ වගේ හැම එකේම තියෙනවා. මේ n අකුරෙන් කියන්නේ මොකක්ද කියලා පැහැදිලි කරන්නම්. ඊට කලින් මම මේ මෙහෙම පල්ලෙහාට යනවා. මෙන්න මේ CIC holding කියන එක ළඟට. ඒකේදී ඔයගොල්ලන්ට පේනවා ඇති මේ පේලි දෙකක් තියෙනවා CIC holding කියලා. ඒකේ වෙනස තියෙන්නේ පළවෙනි එකේ තියෙනවා cic.x බිංදු 4 ඊළඟ එකේ තියෙනවා cic.n.4. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙහෙම x සහ n කියලා වර්ග දෙකක් තියෙනවා. මෙන්න මේ CIC එකේ තමයි අපි මේ විදියට දැක්කේ. අනිත් ඒවා ගොඩක් ඒ වගේ මේ n අකුර විතරයි තියෙන්නේ. මෙන්න මේ අකුරු වලින් අදහස් වෙන්නේ මෙන්න මේ වගේ දෙයක්. මේ n අකුරෙන් කියන්නේ ඡන්ද බලය සහිත සාමාන්‍ය කොටස්. x අකුරෙන් කියන්නේ ඡන්ද බලය රහිත සාමාන්‍ය කොටස්. මේ කොටස් වර්ග දෙක ගැන ඉස්සරහා වීඩියෝ එකකින් මම කතා කරන්නම්. එතකොට ඕගොල්ලන්ට පේනවා ඇති මෙතන CIC holding එකේ අපිට ඡන්ද බලය සහිත කොටස් සහ ඡන්ද බලය රහිත කොටස් කියලා වර්ග දෙකම ගන්න පුළුවන්කම තියෙනවා. අනිත් ගොඩක් ඒ වගේ තියෙන්නේ මේ n අකුර විතරයි. ඒ කියන්නේ ඡන්ද බලය සහිත කොටස් විතරයි මේ අනිත් ගොඩක් ඒ වගේ තියෙන්නේ. මේ වර්ග දෙක ගැන සහ තවත් මොනවද තියෙන්නේ කියලා මම ඉස්සරහා වීඩියෝ එකකින් කතා කරන්නම්. දැනට මතක තියාගන්න මෙන්න මේ මෙහෙම මේ කෝඩ් එකේ ඩොට් එකට පස්සේ තියෙන අකුරෙන් කියන්නේ මේ කොටස් වර්ගය මොකක්ද කියන එක. අනිත් එක මේ සාමාන්‍යයෙන් ප්‍රධාන කම්පැනි වල මේ කෝඩ් මතක තියෙන එක හොඳයි. මොකද අපි මේ ගැන විස්තර හොයද්දී සහ ගනුදෙනු කරද්දී ගොඩක් දුරට මේ කෝඩ් වලින් අපිට වැඩ කරන්න පහසුයි. ඉතින් මේ ගැන එච්චර කරදර වෙන්න දෙයක් නැහැ. මොකද මේක සාමාන්‍යයෙන් අවුරුද්දක් දෙකක් කරගෙන යද්දී මේ කෝඩ් සාමාන්‍යයෙන් හුරු වෙලා නිකම්ම මතකෙට එනවා. ඊළඟට බලමු ඊළඟ තීරය මොකද්ද තියෙන්නේ කියලා. මේ share volume එක තියෙනවා. ඊට පස්සේ තියෙනවා trade volume එක. මේ තියෙන්නේ අන්තිමට ගනුදෙනු වුණු දවසේ කොච්චර ගනුදෙනු ප්‍රමාණයක් වෙලා තියෙනවද? ඒකෙන් තමයි මේ trade volume එක කියන්නේ ගනුදෙනු ප්‍රමාණය. share volume එකෙන් කියන්නේ ගනුදෙනු සිද්ධ වෙලා තියෙන කොටස් ප්‍රමාණය. ඉතින් මේ අබාන්ස් ඉලෙක්ට්‍රිකල් කියන එක ගත්තොත් අපිට මේ ගනුදෙනු 8ක් වෙලා තියෙනවා. ඒ ගනුදෙනු 8ේදී සම්පූර්ණයෙන් ගනුදෙනු වෙලා තියෙන කොටස් ගාන 195යි. ඊළඟට තියෙනවා මේ previous close කියලා එකක්. ඊළඟට තියෙනවා open high low last rate කියලා ඔහොම ටිකක්. මම මේ වීඩියෝ එක කරන්නේ මේ අද සිකුරාදා හවස. ඒ කියන්නේ අදත් ගනුදෙනු සිද්ධ වුණ දවසක්. එතකොට මම මෙතන කියන්න මේ previous close කියලා කියන්නේ මොකක්ද? ඊයේ දවසේ අන්තිමටම ගනුදෙනු වුණ මිල තමයි මේ සඳහන් කරලා තියෙන්නේ. ඒ කියන්නේ ඊයේ දවසේ අන්තිම ගනුදෙනුව සිද්ධ වෙලා තියෙන්නේ මේ මෙන්න මේ සමාගමේ. අපි මුල් සමාගම උදාහරණයක් විදිහට ගනිමු. මේ අබාන්ස් ඉලෙක්ට්‍රිකල් කියන එක ඊයේ දවසේ අන්තිම ගනුදෙනුව සිද්ධ වෙලා තියෙන්නේ මිල 165කට. ඊට පස්සේ මෙන්න මේ ඕපන් කියලා තියෙන්නේ අද දවසේ. ඒ කියන්නේ අදත් ගනුදෙනු සිද්ධ වුණු දවසක් ඉඳලා මෙන්න මේ අද දවසේ අපි මේක බලද්දි අන්තිමට ගනුදෙනු සිද්ධ වුණු දවසේ මුල්ම ගනුදෙනුව සිද්ධ වුණේ කීයටද කියන එක තමයි මේ කියලා තියෙන්නේ. ඒ කියන්නේ අපි මේ මුල් සමාගම ගත්තොත් එහෙම 166යි 50ට තමයි මුල්ම ගනුදෙනුව සිද්ධ වෙලා තියෙන අද දවසේ. ඊට පස්සේ ආයි මේ දෙක තියෙනරලා මෙතන ලාස්ට් රේට් එකට ගියාම ඒ කියන්නේ අන්තිමටම මේ මාකට් එකේ ගනුදෙනු මාකට් එක වහන්නට කලින් සිද්ධ වුණ අන්තිම ගනුදෙනුව සිද්ධ වෙලා තියෙන 158යි 75කට. ඒ කියන්නේ මුල්ම එක 166කට ගිහිල්ලා ඊට පස්සේ ටිකක් අඩු වෙලා තියෙනවා. ඊට පස්සේ බලන්න මේ හයි ලෝ කියන දෙක මොකක්ද කියලා. ඒකෙදි කියන්නේ මේ අද දවස ඇතුළත ගනුදෙනු සිද්ධ වුණු උපරිම මිල. ඒක 166.50. ඒ කියන්නේ මුල්ම ගනුදෙනුව සිද්ධ වුණු මිලම තමයි
උපරිම විදියට වෙලා තියෙන ඊට පස්සේ අඩු වෙලා තියෙනවා. මේ ලෝ එකෙන් කියන්නේ අද දවස ඇතුළත ගනුදෙනු සිද්ධ වුණු අවම මිල. අඩුම මිලට ගනුදෙනුව සිද්ධ වුණේ කීයටද කියන දේ තමයි මේ කියලා තියෙන්නේ. මෙතන පේනවා ඇති මේ හයි එකයි ලෝ එකයි අතර ගොඩක් ඒ වගේ සමහර විට පරතරයක් තියෙනවා ගොඩක් වෙලාවට. සමහර ඒ වගේ එහෙම පරතරයක් නැහැ. ඒ කියන්නේ සමහර ඒවයි මිල දවස ඇතුළත ගොඩක් දුරට ඉහළ පහළ යන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේකෙන් ඔයගොල්ලන්ට පේනවා මෙතන මේ ලාස්ට් ට්‍රේඩ් එකෙන් මේ හැම සමාගමේම අන්තිමට ගනුදෙනු වෙලා තියෙන මිල මොනවද කියලා. අපි මේ ගත්තොත් එහෙම ACL කේබල් අන්තිමටම ගනුදෙනු වෙලා තියෙන්නේ 82.50ට. ඉතින් මෙන්න මේ වගේ විස්තර ටිකක් ඔයගොල්ලන්ට මේකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඔයගොල්ලෝ මොනවා හරි සමාගමක් ගන්න බලාපොරොත්තුෙන් ඉන්නවා නම් මෙතනින් බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් දැනට අන්තිමටම ගනුදෙනු වෙලා තියෙන්නේ මොන මිලටද කියන දේ. ඊළඟට මෙතන තියෙනවා මේ දවස් ඇතුළත සිද්ධ වෙච්ච චේන්ජ් එක. ඒ කියන්නේ ඊයේ දවසේ ක්ලෝස් කරපු ප්‍රයිස් එකයි අද දවසේ ක්ලෝස් කරපු ප්‍රයිස් එක අතර වෙනස. මේකේ නම් ඒක අඩු වෙලා තියෙන්නේ. එතකොට චේන්ජ් එක මයිනස් විදියට තියෙන්නේ. මෙතන චේන්ජ් පර්සන්ටේජ් එක. මේ ටික තමයි මේකෙන් අපිට ගන්න පුළුවන් විස්තර ටික. මේ වෙච්චර ලොකු දෙයක් නෙමෙයි. මේක සාමාන්‍යයෙන් මුලින් බැලුවම එක සැරයක් බැලුවම මේක තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේකෙන් ඔයගොල්ලන්ට මූලික අදහසක් ගන්න පුළුවන්. කොළඹ කොටස් වෙළඳපොලේ ගන්න තියෙන්නේ මොන සමාගම් වල කොටස්ද? ඒවයි මොන වර්ගවල කොටස්ද ගන්න තියෙන්නේ? ඒවයි සංකේත කෝඩ් එක මොකක්ද කියන දේ ගැන අදහසක් ගන්න පුළුවන්. ඒ වගේම මේවා ගනුදෙනු වෙන්නේ මොන වගේ මිලටද කියන දේ ගැන අදහසක් ගන්න පුළුවන්. මේකෙදි තවත් දෙයක් තියෙනවා. මෙතන මේ අපිට මේ ෂීට් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙතන CSV කියලා දුන්නම Excel ෂීට් එකක් විදියට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මේ Excel ෂීට් එක ගන්න පුළුවන් මෙහෙම. මේකේ මම පොඩි වැඩක් කරනවා. මෙතන මේ X වර්ගයේ shares මොනවද තියෙන්නේ කියලා පොඩ්ඩක් බලමු මෙතනින්. මෙන්න මේ විදියට අපි මේ කලින් කතා කළා මේ CIC holding එක X වර්ගයේ shares තියෙනවා කියලා. ඉතින් මෙන්න මේ වගේ සමාගම් කීපයක් තියෙනවා. මේ X වර්ගයේ සහ N වර්ගයේ වර්ග දෙකම නිකුත් කරන. ඒ කියන්නේ ඡන්ද බලය සහිත සහ රහිත කොටස් නිකුත් කරන සමාගම් මෙන්න මේ වගේ කීපයක් තියෙනවා. අනිත් ගොඩක් ඒ වගේ තියෙන්නේ එක වර්ගයක් පමණයි. මේ ගැන විස්තරත් ඉස්සරහ වීඩියෝ එකෙන් අපි කතා කරමු. මේ අද කතා කළ දේවල් ගැන අදහසක් හැමෝටම ඇති කියලා හිතනවා. ඊළඟ වීඩියෝ එකෙන් නැවත හමු වෙමු. සුබ දවසක් සියලු දෙනාටම.